මැණිකේ අද අපි කොස් කිරි හොද්දක් කමු නේද? මං කිව්වනේ අනේ අද නම් මට කජු ගෙඩියක් ඕනෙමයි. ආ එන්නකෝ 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 යන්න කල්ලා දෙන්න. කෝ මැණිකේ? ආ අර තියෙන්නේ මය අයියා. ආ මේ තියෙන්නේ බඩු. ආ මගේ ඈට කජු කිරි ගියා. අනේ මය අයියේ. ආ ඔනේ අයියේ. ආ මල්ලි මල්ලි මොකද බොල උනේ? අයියන්ටි මොකද බං උනේ? කජු කිරි ගියා. අත ගනි අත ගනි මල්ලි පොඩි කරන්න එපා පොඩි කරන්න එපා. ඔහොම ඔහොම අම්මට සිරි. කණෙකට කුරුම්මා වෙද මහත්තයා කරලා තරන් යමන් බොලව්. මේ බලන් ඉඳලා හරියන්නේ නෑ බොලව්. අර කුරුම්මාම වෙද මහත්තයා ගාවටත් අරගෙන යමල්ලා අල්ලපියව් මේකව. යමව්. බණ්ඩාර අයියේ අයියේ බණ්ඩාර අයියේ සිරිමලියේ මේ බලාපන් කවුද ඇවිල්ලා ඉන්නේ කියලා. ඕ ආ මේ ඉෂාන් අයියා. ආ මේ ඉෂාන් මල්ලි එයා වාඩි කරලා එයාට තේ එකක් හදලා දෙන්න. හරි හරි මං හදලා දෙන්නම්. ෂිට් අන්න අර මළු හොන්තුව මෙහෙට ගාටනවා. සිරිමලි සිරිමලි මට කසුකුසුවක් ඇහෙන්නේ කවුරු හරි ආවද? තමුසෙට පිස්සුද මිනිහෝ? මේ වත් ඇතුළට මොකා රින්ගන්නද? පොට්ටෙක් වුණාම ගෙදරට වෙලා ඉන්න ඕනේ. මෙතන එනවා මෙතන මට වද දෙන්න..